ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අපි ඔයාලට අරගෙන ආවා ඉතාමත් වටිනා කියන නිවසක් සහිත ඉඩමක විස්තරයක්. කෑගල්ල දිස්ත්‍රික්කයේ මාවනැල්ල නගරයේ හිඟුල කියන ප්‍රදේශයේ තමයි මේ වටිනා කියන නිවස සහිත ඉඩම පිහිටලා තියෙන්නේ. කොළඹ නුවර පාරට මීටර් 200ක් දුරින් තමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ අලුත් නුවර පාරේ, ඒ කියන්නේ දේවාල පාරේ තමයි මේ නිවස තියෙන්නේ. ඉතින් වටිනා කියන ස්ථානයක්, මොකද ඕනෑම ව්‍යාපාරයකට වුණත් සුදුසුයි. මොකද නිවස පිහිටලා තියෙන්නේ අලුත් නුවර ප්‍රධාන පාරට මුහුණලා. ඒ වගේම මේ නිවසේ කඩකාමරයකුත් හදලා තියෙනවා. නිවස අසලම අලුත් නුවර ප්‍රධාන පාර. කොළඹ නුවර ප්‍රධාන පාරට තියෙන්නේ මීටර් 200ක දුරක්. මාවනැල්ල නගරයට තියෙනවා කිලෝමීටර් 3ක්. ඉතින් විනාඩි 5 ගමන. ඉතින් ඒ වගේම මේ නිවස අසල සුපර් මාකට්, බේකරි, හාඩ්වෙයාර් ඇතුළු අවශ්‍ය සියලුම පහසුකම් පිහිටලා තියෙනවා. මෙඩේරිගම ජාතික පාසලට මීටර් 900ක දුරක් තියෙනවා. ජලය සහ විදුලිය සහිතයි. මේ නිවස කාමර දෙකක් නිවස තුළ සහ තවත් එක් කාමරයක් පිටතින්, ඒ වගේම කෑම කාමරය, සාලය, මුළුතැන් ගෙය, ටොයිලට් එක, බාත්රූම් එකකින් සමන්විත වෙනවා. කෑගල්ල දිස්ත්‍රික්කයේ මාවනැල්ල නගරයේ හිඟුල කියන ප්‍රදේශයේ තමයි මේ වටිනා කියන නිවස සහිත ඉඩම පිහිටලා තියෙන්නේ. කොළඹ නුවර පාරට මීටර් 200ක් දුරින් තමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ අලුත් නුවර පාරේ, ඒ කියන්නේ දේවාල පාරේ තමයි මේ නිවස තියෙන්නේ. ඉතින් වටිනා කියන ස්ථානයක්, මොකද ඕනෑම ව්‍යාපාරයකට වුණත් සුදුසුයි. මොකද නිවස පිහිටලා තියෙන්නේ අලුත් නුවර ප්‍රධාන පාරට මුහුණලා. ඒ වගේම මේ නිවසේ කඩකාමරයකුත් හදලා තියෙනවා. නිවස අසලම අලුත් නුවර ප්‍රධාන පාර. කොළඹ නුවර ප්‍රධාන පාරට තියෙන්නේ මීටර් 200ක දුරක්. මාවනැල්ල නගරයට තියෙනවා කිලෝමීටර් 3ක්. ඉතින් විනාඩි 5 ගමන. ඒ වගේම මේ නිවස අසල සුපර් මාකට් එකක්, බේකරි, හාඩ්වෙයාර් ඇතුළු අවශ්‍ය සියලුම පහසුකම් පිහිටලා තියෙනවා. මෙඩේරිගම ජාතික පාසලට මීටර් 900ක දුරක් තියෙනවා. ජලය සහ විදුලිය සහිතයි. මේ නිවස කාමර දෙකක් නිවස තුළ සහ තවත් එක් කාමරයක් පිටතින්, ඒ වගේම කෑම කාමරය, සාලය, මුළුතැන් ගෙය, ටොයිලට් එක, බාත්රූම් එකකින් සමන්විත වෙනවා. ඉතින් ගොඩක් වටිනා කියන නිවසක් සියලුම පහසුකම් වලින් සමන්විතයි. මේ තියෙන්නේ කඩකාමරය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඕනෑම ව්‍යාපාරයක් කිරීමට සුදුසු ස්ථානයක් කියලා කියන්න පුළුවන්. පර්චස් 6.5ක භූමි ප්‍රමාණයක් තියෙනවා. සින්නක්කර නිරවුල් ඔප්පු තමයි තියෙන්නේ. ඉතින් දැනගන්න පහත දුරකථන අංකවලට කතා කරන්න. 072 364 79 71 075 234 98 01.